හෙලෝ විවර්ස් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මෙන්න මේ ෆෝන් දෙකේ තියෙන අතර වෙනස සහ පර්ෆෝමන්ස් කොහොමද කියන එක ගැන. ඩිවයිස් දෙකෙම තියෙන ප්‍රයිස් රේන්ජ් එක ගැන කතා කරලා අපිට මිඩ් රේන්ජ් රේන්ජ් එකට තමයි මේ ෆෝන් දෙකම අයිති වෙන්නේ. ඉතින් Samsung Galaxy A34 5G ෆෝන් එකේ සහ Samsung Galaxy A54 5G ෆෝන් දෙකේ තියෙන අතර වෙනස සහ මේ ෆෝන් දෙකේ තියෙන ස්පෙસિෆිකේෂන්ස් කොහොමද කියන එක ගැන තමයි ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් ඩිවයිස් දෙකේම ප්‍රයිස් එක ඉතින් අපි වීඩියෝ එකේදී කතා කරමු මොන වගේ රේන්ජ් එකකද මේ ෆෝන් දෙක අපිට ශ්‍රී ලංකන් ප්‍රයිස් කොහොමද තියෙන්නේ කියන එක ගැන. ඉතින් අපි මුලින්ම ෆෝන් දෙකේ තියෙන ස්පෙસિෆිකේෂන්ස් ටික කතා කරමු. ඔයා ඉතින් අනිවාර්යෙන්ම මේ YouTube channel එක අලුත් තියෙනවා. ඉස්සාම YouTube channel එක subscribe කරන්න. ඉතින් මුලින්ම ෆෝන් දෙකේම තියෙන ඩිසයින් එක සහ බොඩි මැටීරියල් එක ගැන කතා කරලා අපිට බෑක් සයිඩ් එකේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ Samsung ලගේ අපිට Samsung S23 series එකේ තියෙන කැමරා සෙටප් එකක් තමයි මේ ඩිවයිස් දෙකටම තියෙන්නේ. ඉතින් ඔයා දන්නවා අනිවාර්යෙන්ම Samsung ලගේ A series එකේ තියෙන ගොඩක්ම ඩිවයිස් වල තියෙන මෙන්න මේ කැමරා සෙටප් එක අපිට ගොඩක්ම ෆෝන් වල බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාට මේ ෆෝන් දෙකේ ඉතින් අන්න ඒ විදිහටම තමයි කැමරා සෙටප් දෙක තියෙන Samsung ලගේ S23 series එකේ තියෙන කැමරා මොඩියුල් එක විදිහට. ඒ වගේම තමයි බෑක් ඩිසයින් එකේ තියෙන ප්‍රොටෙක්ෂන් ගැන කතා කරලා ඔයාට ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් තමයි A34 ෆෝන් එකට තියෙන්නේ. එතකොට ග්ලාස් බෑක් සයිඩ් එකක් තමයි මෙන්න මේ Samsung A54 ෆෝන් එකට තියෙන්නේ. ප්‍රොටෙක්ෂන් එකේදී ඔයාට Gorilla Glass 5% තමයි ඩිවයිස් දෙකටම තියෙන්නේ. ඒ වගේම තමයි අපිට ෆ්‍රේම් එක අතින් ඔයාට ප්ලාස්ටික් ෆ්‍රේම් දෙකක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. ඉතින් ඩිවයිස් දෙකේම තියෙන බර වශයෙන් ගැන කතා කරලා ඔයාට Samsung A34 ෆෝන් එකේ බර වශයෙන් ග්‍රෑම් 200කට ආසන්න බරක් තමයි මේ ෆෝන් එකට තියෙන ග්‍රෑම් 199ක වගේ යුක්ත බරකින් සමන්විතව. එතකොට A54 ෆෝන් එකේ ග්‍රෑම් 200 දෙකක් සාමාන්‍ය 203ක් වගේ මේ ෆෝන් එකේ බර වශයෙන් අපිට හඳුන්වන්න පුළුවන්. ෆෝන් දෙකේම තියෙන එකම thickness එකක් තමයි ඩිවයිස් දෙකටම තියෙන 8.2 මිලිමීටර් thickness එකක් තමයි ඩිවයිස් දෙකටම තියෙන්නේ. බෑක් ඩිසයින් එක ගැන ඉතින් අපිට ලොකුවට වර්ණනා කරන්න දෙයක් නැහැ. එකම මිඩියුල් එකක් තමයි අපිට බෑක් ඩිසයින් එකේ පුංචි වෙනස් වීමකින් තොරව ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන ග්ලාස් බෑක් සයිඩ් එක තමයි තියෙන්නේ මෙන්න මේ Samsung A54 ෆෝන් එකට තියෙන. ඒ වගේම ෆෝන් දෙකේම යට හරිය වගේ අපිට Samsung logo එක සාමාන්‍ය විදිහට බලා ගන්න පුළුවන්. සයිඩ් ගැන කතා කරත් ඔයාට දකුණු පැත්තේ ෆ්‍රේම් එකේ පවර් බටන් එක සහ වොලියුම් අප් ඩවුන් බටන් දෙක බලා ගන්න පුළුවන්. එකම විදිහට තමයි ෆෝන් දෙකේම තියෙන සයිඩ් ගැන තියෙන්නේ. ඒ වගේම තමයි වම් පැත්තේ නම් කිසිම දෙයක් නැහැ. උඩ සයිඩ් එක තමයි ඉතින් ඔයාට SIM breaker සහ noise cancelling microphone එක තියෙන ෆෝන් දෙකටම. SIM දෙක ගැන කතා කරත් ඔයාට SIM breaker එකේ ඔයාට A34 ෆෝන් එක වල SD card එක සහිතව පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාට අමතර පාවිච්චි කරන්න ඉතින් ඔයාට SIM දෙකකින් යුක්තව පාවිච්චි කරන්න පුළුවන්කමක් නැහැ. නමුත් ඔයාට SD card එක සහිතව hybrid dual SIM slot එකක් තමයි මේ device එකට තියෙන්නේ. A54 ෆෝන් එක ගැන කතා කරත් ඔයාට eSIM slot එකක් සහිතව තමයි මේ device එක ගන්න පුළුවන්කම තියෙන hybrid dual SIM slot එකක් විදියට ඔයාට eSIM පහසුකම ඉතින් මේ ෆෝන් එකට තියෙනවා. යට සයිඩ් එක ගැන කතා කරත් ඔයාට dual microphone දෙකක් සහිතව type C port එක සහ ඉතින් ඔයාට speaker එක බලා ගන්න පුළුවන්. ඉතින් ෆෝන් දෙකේම තියෙන speaker එක ගැන කතා කරත් ඔයාට stereo speakers තමයි මේ ෆෝන් දෙකටම තියෙන. එහෙම නැත්නම් ඔයාට dual stereo විදියට ඉතින් ඔයාට හොඳ sound quality එකක් සහිතව මේ device දෙකට ගන්න පුළුවන්කම තියෙනවා. හොඳ sound quality එකක් සහිතව. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම දන්නවා 3.5 mm jack එක එහෙම නැත්නම් headphone jack එක ගොඩක්ම අලුතෙන් එන ෆෝන් වලට එන්නේ නැති බව කියන එක ගැන ඉතින් ඔයා අනිවාර්යයෙන්ම දන්නවා. ෆෝන් දෙකටම IP67 dust and water registration option එක ඉතින් මේ ෆෝන් දෙකටම තියෙනවා. ඉතින් ඔන්න ඔය දේවල් තමයි ෆෝන් දෙකේම තියෙන ඩිසයින් එක සහ බොඩි මැටීරියල් එක ගැන ඉතින් අපිට ප්‍රධාන දේවල් දැන් කතා කරන්න තියෙන්නේ. ෆෝන් දෙකේම තියෙන ඩිස්ප්ලේ පැත්ත පොඩ්ඩක් කතා කරමු. ඉතින් අනිවාර්යයෙන්ම මේ YouTube channel අලුත් තියෙනවා නම් YouTube channel එක subscribe කරන්න. ඉතින් ඩිස්ප්ලේ ගැන කතා කරත් ඔයාට ඉන්ෆිනිටි කටවුට් එකෙන් සෙල්ෆි කැම් එක ඔයාට A34 ෆෝන් එකට තියෙනවා. පංච හෝල් කටවුට් එකක් විතර තමයි අපිට A54 ෆෝන් එකට තියෙන සෙල්ෆි කැම් එක. ඉතින් අඟල් 6.6ක ඩිස්ප්ලේ එකක් ඉතින් මෙන්න මේ Samsung A34 ෆෝන් එකට තියෙනවා. එතකොට අඟල් 6.4ක ඩිස්ප්ලේ එකක් මෙන්න මේ A54 ෆෝන් එකට තියෙනවා. A34 ෆෝන් එකේ ඩිස්ප්ලේ එක චුට්ටක් විතර අපිට ලොකු සයිස් එකක් තමයි මේ ඩිවයිස් එකට තියෙන්නේ. A54 ෆෝන් එකට අඟල් 6.4ක ඩිස්ප්ලේ එකක් තමයි ඉතින් මේ ඩිවයිස් එකට තියෙන්නේ පුංචි වෙනස් වීමකින් සහිතව. නමුත් හොඳ කැපැසිටි එකක් එහෙම නැත්නම් හොඳ ඩිස්ප්ලේ කැපැසිටි එකක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. සුපර් AMOLED ඩිස්ප්ලේ එකක් විදිහට. ඉතින් ඔයාලට Samsung ලගේ ඩිස්ප්ලේ ගැන ඉතින් වර්ණනා කරන්න දෙයක් නැහැ. ඉතින් හොඳම ඩිස්ප්ලේ දෙකක් තමයි මේ ෆෝන් දෙකටම තියෙන්නේ. හොඳ peak brightness එකක් සහිතව ඔයාලට 120 Hz refresh rate එකක් ඩිවයිස් දෙකටම තියෙනවා. ඉතින් ෆෝන් දෙක මෙන්න mid range එකට හොඳ refresh rate එකක් ඩිවයිස් දෙකටම තියෙනවා. ඒ වගේම තමයි 1000ක HPA minis brightness එකක් ඩිවයිස් දෙකටම තියෙනවා. ඉතින් ඔයාලට හොඳ brightness quality එකක් සහිතව A54 ෆෝන් එකට ඔයාලට HDR10+ color mode එක ඉතින් මේ ෆෝන් එකට තියෙනවා. ඉතින් A34 ෆෝන් එකට නැහැ.
ස්ක්‍රීන් බොරිස් එක ගැන කතා කරත් ඔයාට 84.9ක ස්ක්‍රීන් බොරිස් එකක් මෙන්න මේ A34 ෆෝන් එකට තියෙනවා. 82.9ක ස්ක්‍රීන් බොරිස් එකක් A54 ෆෝන් එකට තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඩිස්ප්ලේ දෙකේම තියෙන රෙසලූෂන් ගැන කතා කරොත් රෙසලූෂන් ගැන කතා කරොත් එකම රෙසලූෂන් එකක් තමයි ඉතින් මේ ෆෝන් දෙකටම තියෙන්නේ 1080යි 2340 පික්සල් එකක් සමගම ඉතින් ඔයාට ඒ වගේ ක්වොලිටියක් තමයි මේ ඩිවයිස් දෙකටම තියෙන හොඳ ක්වොලිටියක් විදිහට 19.5.9ක රේච් එකක් සමගම ෆෝන් දෙකටම එකම රේච් එකක් තමයි ඩිවයිස් දෙකටම තියෙන්නේ. එතකොට PPI density ගැන කතා කරත් ඔයාට 390ක PPI density එකක් A34 ෆෝන් එකට තියෙනවා. A54 ෆෝන් එකට ඔයාට 403ක PPI density එකක් ඉතින් මේ ෆෝන් එකට තියෙනවා. ඉතින් ඔයාට එතනින් හොඳ ක්වොලිටිය වැඩි විතර මෙන්න මේ Samsung A54 ෆෝන් එක රෙකමන්ඩ් කරගන්න පුළුවන්. ඉතින් හොඳ බ්‍රයිට්නස් ක්වොලිටියක් තමයි ඩිවයිස් දෙකටම තියෙන. ඒ වගේම තමයි ඔයාලට ප්‍රොටෙක්ෂන් එක ගැන කතා කරත් ඔයාට ෆෝන් දෙකටම Corning Gorilla Glass 5 ප්‍රොටෙක්ෂන් එකෙන් අපිට ෆෝන් එකට තියෙන ආරක්ෂාවට තියෙන ඩිස්ප්ලේ එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන ආරක්ෂාවට තියෙන version එක වශයෙන් ඒ වගේම තමයි ඉතින් ඔයාට හොඳ ක්වොලිටියක් තියෙන මේ ෆෝන් දෙකටම තියෙන හොඳ ඩිස්ප්ලේ එකක් සහිතව ඔයාට 120 Hz refresh rate එකක් ස්මූත් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන විදිහට ඉතින් ඔයාට හොඳ සුපර් AMOLED ඩිස්ප්ලේ එකක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. ඒකට mid range price එකත් එක්ක ඔයාට හොඳටම performance තියෙන ඩිස්ප්ලේ දෙකක් විදිහට රෙකමන්ඩ් කරගන්න පුළුවන් මේ ෆෝන් දෙකේ තියෙන ස්මූත් ගතියත් එක්ක. මොන ඔය දේවල් තමයි ෆෝන් දෙකේම තියෙන ඩිස්ප්ලේ එකේ තියෙන performance ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම මේ YouTube channel අලුත් කෙනෙක් නම් ඉස්සාම YouTube channel එක subscribe කරන්න. ෆෝන් දෙකේම තියෙන කලර්ස් ගැන කතා කරත් ඔයාලට කලර්ස් වෙන වෙනම බලා ගන්න පුළුවන්. A34 ෆෝන් එකේ සහ A54 ෆෝන් එකේ තියෙන hardware performance ගැන කතා කරත් ඔයාලට Android 13 version එකේ එහෙම නැත්නම් latest software update එකෙන් අපිට බලා ගන්න පුළුවන් මේ ෆෝන් දෙකටම. version එක විදිහට ඔයාලට One UI 5.1 version එකේ ෆෝන් දෙකේම තියෙන version විදිහට බලා ගන්න පුළුවන්. device දෙකේම තියෙන chipset එක ගැන කතා කරත් ඔයාලට MediaTek Dimensity 1080ක 6 nanometer chipset එක මෙන්න මේ A34 ෆෝන් එකට තියෙනවා. Exynos 1380ක 5 nanometer chipset එක මේ Samsung A54 ෆෝන් එකට ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි octa-core processor එකක් ෆෝන් දෙකටම තියෙනවා. Mali G68MC4 version එකේ GPU version එකේ ඔයාලට A34 ෆෝන් එකට Mali G68MP5 version එකෙන් ඔයාලට GPU version එක විතර මේ Samsung A54 ෆෝන් එකට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ෆෝන් දෙකේම තියෙන chipset එක ඔයාලට එකම performance කීපයක් අපිට බලා ගන්න පුළුවන් කිසිදු lag වීමකින් තොරව. පුංචි වෙනස් එකකින් සහිත ඔයාලට A54 ෆෝන් එක පොඩ්ඩක් ස්පීඩ් ගතිය ඉතින් මේ device එකට දෙනවා chipset එක අතින්. නමුත් ඔයාලට එකම ස්පීඩ් එකක් තමයි ෆෝන් දෙකට අපිට පුංචි වෙනස් වීමකින් සහිතව ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයාලට ගේමින් පැතුණුනත් මේ ෆෝන් දෙකම රෙකමන්ඩ් කරගන්න පුළුවන් කිසි ගැටලුවක් නැතුව ඔයාලට mid range price එකත් එක්ක ඔයාලට හොඳ performance ගන්න පුළුවන්කම තියෙනවා. ෆෝන් දෙකටම තියෙන processor එක විදිහට ඔයාලට කිසි ගැටලුවක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට හොඳ RAM capacity ෆෝන් දෙකටම තියෙනවා. device දෙකේම තියෙන memory capacity එක ගැන කතා කරත් ඔයාලට 6GB සහ 8GB RAM capacity වලින් තමයි device දෙකම බලා ගන්න පුළුවන්කම තියෙන 128GB සහ 256 වලින් ඔයාලට storage capacity මේ device දෙකටම තියෙනවා. camera setup එක ඉතින් ෆෝන් දෙකේම තියෙන camera setup එක ගැන කතා කරත් අපිට A34 ෆෝන් එක පැත්තට ගියොත් ඔයාලට triple camera තමයි මේ device එකට තියෙන්නේ. OIS megapixel 48ක f1.8 වලින් 26mm wide lens එකක් සහ megapixel 8ක f2.2 අංශක 123ක ultra wide lens එකක් සහ megapixel 5ක f2.4 macro lens එකක් මේ device එකට තියෙනවා. එතකොට A54 ෆෝන් එක ගැන කතා කරොත් OIS megapixel 50ක f1.8 වලින් wide lens එකක් සහ megapixel 12ක f2.2 අංශක 123ක ultra wide lens එකක් සහ megapixel 5ක f2.4 macro lens එකක් මේ device එකට තියෙනවා. ඉතින් තව features කීපයක් සහිතව ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් device දෙකේම camera setup එකෙන් ඔයාලට idea ගන්න පුළුවන් කොහොමද හොඳ කියන එක ගැන. මම වීඩියෝ රෙකෝඩින් ගැන කතා කරත් ඔයාලට 4K දක්වා වීඩියෝ ක්වොලිටිය ෆෝන් දෙකටම සපෝටින් කරනවා. ඉතින් ඔයාලට 4K විතර වීඩියෝ ක්වොලිටිය සහිත 1080p 30fps සහ එතකොට 180p 60fps සහිතව බලා ගන්න පුළුවන්. 720px දක්වා සහ ඔයාලට 480ps වලින් බලා ගන්න පුළුවන් ක්වොලිටි විදිහට ඔයාලට නමුත් ඔයාලට හොඳ ක්වොලිටියක් විතර 4K දක්වා වීඩියෝ ක්වොලිටිය මේ device දෙකේම අපිට බලා ගන්න පුළුවන්. ඉතින් selfie cam එක ගැන කතා කරත් ඔයාලට megapixel 13ක f2.2 wide lens එකක් අපිට A34 ෆෝන් එකට තියෙනවා. ඉතින් මේ ෆෝන් එකටත් 4K දක්වා වීඩියෝ ක්වොලිටිය selfie cam එකට බලා ගන්න පුළුවන් 4K දක්වා සහ 180p 30fps විදිහට. A54 ෆෝන් එකේ cam එක ගැන කතා කරත් ඔයාලට selfie cam එක විතර ඔයාලට megapixel 32ක f2.2 26mm wide lens එකක් තමයි මේ ෆෝන් එකට තියෙන. ඉතින් ඔයාලට තව features කීපයක් සහිත මේ device එකට 4K දක්වා වීඩියෝ ක්වොලිටියක් ගන්න පුළුවන් 4K 30fps සහ 180p 30fps සහ 180p 60fps වලින් මේ device එකට බලා ගන්න පුළුවන්. device දෙකේම තියෙන sensor ගැන කතා කරත් ඔයාලට Face ID fast සහ ඉතින් ඔයාලට in display fingerprint sensor තමයි device දෙකටම තියෙන ගොඩක්ම fast බලා ගන්න පුළුවන් ෆෝන් දෙකේම තියෙන ස්පීඩ් එකත් එක්ක fingerprint sensor එක accelerometer එක gravity sensor සහ compare sensor වල අමතරව ඔයාලට virtual proximity sensors මේ device දෙකටම බලා ගන්න පුළුවන්. A54 ෆෝන් එකට ඔයාලට barometer sensors බලා ගන්න පුළුවන් මේ device එකට. ඔන්න ඔය දේවල් ටික තමයි ෆෝන් දෙකේම තියෙන ප්‍රධාන දේවල් ගැන ඉතින් අපිට සාමාන්‍ය ෆෝන් එකක් ගද්දී අපි බලන දේවල් ටික තමයි ඉතින් ඔයාලට මේ වීඩියෝ එකෙන් දැනුවත් කරේ. අනිවාර්යෙන්ම battery capacity එක ගැන උනන්දුවක් දක්වන්න ඕනේ.
ඉතින් device දෙකේම තියෙන battery capacity ගැන කතා කරත් ඔයාලට milliamp power 5000 ක battery capacity එක තමයි device දෙකටම තියෙන්නේ. charging speed ගැන කතා කරත් ඔයාලට 25 watt fast charging තමයි phone දෙකටම තියෙන කිසිදු වෙනස් වීමකින් තොරව සාමාන්‍ය පාවිච්චි කරනවා නම් දවස් දෙකක් වගේ average පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. පැය එකමාරකට වගේ ආසන්න කාලයක් යනවා ගොඩක් දුරට phone දෙකම full charge කරන්න. ඉතින් හරි ඉතින් ඔන්න ඔය දේවල් තමයි ෆෝන් දෙකේ තියෙන අපිට ප්‍රධාන දේවල් ගැන කතා කරන්න තියෙන මේ ඩිවයිස් දෙකේ තියෙන ප්‍රයිස් රේන්ජ් එක ගැන කතා කරොත් ෆෝන් දෙකේම පරණ ප්‍රයිස් එක සහ මම අලුත් ප්‍රයිස් එක වට අයිඩියා එකක් දෙන්න මොන වගේ රේන්ජ් එකකටද මේ ෆෝන් එක වා වීඩියෝ බලන වෙලාවම ශ්‍රී ලංකාවේ තියෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්කම තියෙනවා. ඉතින් ප්‍රයිස් එක ගැන කතා කරොත් ඔයාට A34 ෆෝන් එකේ පරණ ප්‍රයිස් එක තමයි රුපියල් 50000කට වගේ තමයි මේ ඩිවයිස් එක එන්නේ. එතකොට අලුත්ම ප්‍රයිස් එක 1,2000කට වගේ ප්‍රයිස් රේන්ජ් එක තමයි මේ ඩිවයිස් එකට තියෙන්නේ. A54 ෆෝන් එකේ පරණ ප්‍රයිස් එක තමයි රුපියල් 65000 වගේ රේන්ජ් එකකට. එතකොට අලුත් ප්‍රයිස් එක 1,20,000 1,15,000 වගේ රේන්ජ් එකට තමයි ඉතින් මෙන්න මේ A54 ෆෝන් එකේ ප්‍රයිස් රේන්ජ් එක අලුත් ප්‍රයිස් එක තියෙනවා. ඔයාලට අලුත් ප්‍රයිස් එකයි පරණ ප්‍රයිස් එක තමයි ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ෆෝන් දෙකේ තියෙන හොඳම performance තියෙන ෆෝන් ඉතින් ඔයාලට A54 ෆෝන් එක තමයි ඉතින් අපිට performance වලින් හොඳටම තියෙන්නේ. ඉතින් ඔයාලට සාමාන්‍ය ගේම් වලට ගන්නවා නම් ඉතින් ඔයාලට ප්‍රයිස් එක ඉතින් අඩු ෆෝන් එක. ඉතින් A34 ෆෝන් එක ගැටලුවක් කියන්නේ ෆෝන් දෙකේම තියෙන එකම performance කීපයක් තමයි පුංචි වෙනස් වීමක් සහිතව තියෙන්නේ. ඉතින් මම හිතන අයිඩියා එකක් ගන්න ඇති කියන එක ගැන ඉතින් අනිවාර්යයෙන්ම මේ channel එක අලුත් කියනවා. විසාවරුඩ channel subscribe කරන්න. ඉතින් තවත් මම මෙන්න මේ වගේ සුපිරිම ෆෝන් රිවියු එකකින් අදින් ඔක්කොටම මුසන්න දෙවි පිටයි පරිස්සමෙන්ම ඉන්න